ඔයාලා මේ දකින බයිසිකලය දිරලා මලකට කාලා බොහෝ අඩුපාඩු ඇතිව තියෙන බයිසිකලයක්. ඉතින් මේක අපි හොයාගත්තේ ලංකාව තෙල් අර්බුදයට මුහුණ පාලා තිබිච්ච අවස්ථාවේදී. දැන් මේ ඔයාලා දකින්නේ ප්ලේන් කරලා ස්ටිකර් කරලා අඩුපාඩු සියලු උපකරණ යොදලා අංග සම්පූර්ණව හදලා ඉවර කරගත්ත බයිසිකලයයි. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ මේ බයිසිකලය අලුත් වැඩියා කරගත්තේ කොහොමද කියලා ඔයාලට පෙන්වන්න නෙමෙයි. ඔයාලා මේ දකින ලයිට් සිස්ටම් එක ඒ කියන්නේ මෝටර් සයිකලයකමින් වැඩ කරන මේ ලයිට් සිස්ටම් එක ක්‍රමවත්ව මේ බයිසිකලයට සම්බන්ධ කරගත්තේ කොහොමද කියලා ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නයි ඔයාලට මේ අපි සූදානම් වෙන්නේ. ඉතින් අපි යන් වීඩියෝ එකට කොහොමද මේක කළේ කියලා බලන්න. එන්ටෙක්සොප් YouTube channel එක බලන ඔයාලා සියලු දෙනාවම ආයුබෝවන් කියලා පිළිගන්නවා. දැන් මේ ඔයාලා දකින්නේ මේ සඳහා යොදාගත්ත මූලික උපකරණ ටික. මේ හෙඩ්ලයිට් එක ඇවිල්ලා 5 වෝල්ට් වලින් වැඩ කරන්නේ. මේකත් අපි ඔන්ලයින් එකෙන් ගෙන්න ගත්තේ. මේ ඇවිල්ලා බ්‍රේක් ලයිට් එක. මේකේ බ්‍රේක් සහ පාකින් දෙකම තියෙනවා. මේකත් වෝල්ට් 5න් වැඩ කරන්නේ. ඔයාලට මේවා AliExpress සහ Daraz කියන වෙබ්සයිට් හරහා නිවසටම ගෙන්වා ගැනීම හැකියාව තියෙනවා. ඔයාලා මේ දකින ඇලුමිනියම් බොක්ස් එක වොට් 20ක ප්ලාස්ටරයකින් ඒ කියන්නේ භාවිතයෙන් රැක් කරපු වොට් 20ක ප්ලාස්ටරයකින් අපි හොයාගත්තේ. ඒකේ තියෙන උඩ කොටස ඩ්‍රයිවර් යුනිට් එක සම්බන්ධ වෙලා තියෙන මේ කොටසට තමයි. මේ ඇවිල්ලා Samsung ස්මාර්ට් ෆෝන් එක බැටරියක්. මේ බැටරිය අපි යොදාගත්ත මේ බැටරිය ගොඩක් වෙලා භාවිතයට ගන්න පුළුවන් හැකියාව තියෙන හින්දා ලොකු ඇම්පියර් ගානක් මේ බැටරිය තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ LED කීපයකුත් අපි යොදාගත්තා. ඊට පස්සේ CI ohms 2 watt වගේ රෙසිස්ටන්ට් එකකුත් අපි යොදාගත්තා. ඊට පස්සේ මේ වගේ IN 4007 ඩයෝඩ් එකක් යොදාගත්තා. ඉතින් මේක තමයි DC බේස් එක. ඒකෙන් තමයි අපි charge කරන්නේ මේ බැටරිය. මේක ඇවිල්ලා සාමාන්‍ය data cable එකක්. මේකෙන් තමයි අපි මේක charge කරන්න හදාගන්නේ power bank එක හරහා. එතකොට මේ දකින්නේ DC jack එක. ඒකට අපි යොදන ඊළඟට අපි බලමු මෙන්න මේ ස්විච් එක. මේක තමයි අපි මේක ඇවිල්ලා රයිස් කුකර් වලට එන මයික්‍රෝ ස්විච් එක. මේක ඔයාලට වෙළඳපොලින් ලබා ගන්න පුළුවන්. මේ බයිසිකලේ බ්‍රේක් සිස්ටම් එක සඳහා යොදාගත්තේ මේ ස්විච් එක. ඒ කියන්නේ බ්‍රේක් අල්ලනකොට ලයිට් එක ඔන් ඔෆ් වෙන යොදාගත්තේ මේ ස්විච් එක. රයිස් කුකර් වලට එන මයික්‍රෝ ස්විච් එකක් වань ඔයාලට මේ ස්විච් එක වෙළඳපොලින් ලබා ගැනීම හැකියාව තියෙනවා. එතකොට මේ ස්විච් එක තමයි අපි හෙඩ්ලයිට් එක ඔන් ඔෆ් කරන්න යොදාගත්තේ. දැන් අපි කොටස් ටික පිළිවෙලකට බයිසිකලයට සම්බන්ධ කරගමු. ඉතින් අපි ඉස්සෙල්ලාම DC බේස් එක මේ බොක්ස් එකේ යට කොටසට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඉතින් අපි මේ සිස්ටම් එක ඒ කියන්නේ මේ කන්ට්‍රෝල් බොක්ස් එක තමයි අපි මේ බයිසිකලේ මේ දැන් ඔයාලා දකින්නේ. කන්ට්‍රෝල් බොක්ස් එක අපි මෙන්න මේ බයිසිකලේ මේ ස්ථානයට සම්බන්ධ කරගන්න තමයි කටයුතු සූදානම් කරගත්තේ. ඉතින් ඔයාලගේ බයිසිකලේ සුදුසු ස්ථානයක් බලලා මේ කොටස සම්බන්ධ කරගන්න. මෙතනට පහසු නිසා අපි මෙතනට සම්බන්ධ කරගන්න තීරණය කරගත්තා. මේ වීඩියෝ එක බලන ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න කියලාත් ඉල්ලනවා. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට තමයි අපි මේ වගේ ගේන අලුත් වීඩියෝ වල notification එක ඔයාලට ඉස්සෙල්ලාම පේන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධ අපැහැදිලි තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න කියලාත් අපි ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මේ බොක්ස් එක අපි මේ ආකාරයට අවශ්‍ය සිදුරු ටික විදලා ඉස්සෙල්ලාම සම්බන්ධ කර ගැනීම සිදු කරගත්තා. මේ විදියට ක්‍රමවත්ව සම්බන්ධ කර ගැනීමෙන් දීර්ඝ කාලයක් දෝෂයක් නොමැතිව පාවිච්චි කිරීමේ හැකියාව ඔයාලටත් තියෙනවා.
දැන් මේ ඔයාලා දකින්නේ මේ බොක්ස් එකේ දකුණු සහ වම් දෙකලවරේ අපි මේ ආකාරයට සිදුරු දෙකක් යොදාගෙන තැඹිලි පාට LED දෙක යොදාගන්නේ එම කොටසට. එයින් අපි පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මේ බයිසිකලයේ පාකින් ලයිට් දෙක. මේ ආකාරයට අපි ටික සම්බන්ධ කරගත්තා. තැඹිලි පාටින් තියෙන පාකින් ලයිට් දෙක, ඉස්සරහා පාකින් ලයිට් දෙක, මේක ඇවිල්ලා හෙඩ් ලයිට් එක ඔන් ඔෆ් කරන ස්විච් එක. ඉතින් මේ ආකාරයේ පුංචි LED හෝල්ඩර් එකකට තමයි අපි මේ තැඹිලි පාට LED බල්බ් දෙක සම්බන්ධ කරගත්තේ. ඔයාලා දැන් මේ දකින්නේ ඒක සම්බන්ධ කරගත්ත විදිය. ඉතින් ඔයාලත් මේ ආකාරයට මේක සම්බන්ධ කරගන්න. මේ විදිහට සම්බන්ධ කරගත්තාම මේ බොක්ස් එක ඇතුළට වතුර යන්නේත් නැහැ. දීර්ඝ කාලයක් පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද මේක අවුවට වැස්සට නිරන්තරයෙන්ම ඔරොත්තු දෙන විදිහට වනේ අපි හදන්න. මොකද මේක එලිමහනේ ගොඩක් තියෙන නිසා. ඉතින් මේ ආකාරයට මූලික කොටස් ටික අපි සම්බන්ධ කරගත්තා. ඔයාලට පේනවා අපි දැන් ඒ ටික සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ වයර් ටික පාස්ස ගන්න. ඉස්සෙල්ලාම අපි මේ ස්මාර්ට්ෆෝන් බැටරියට වයර් දෙකක් පාස්ස ගත්තා. මේ ඔයාලා පික්චර්ස් එකෙන් දකින්නේ අපි මේ වයර් දෙක පාස්ස ගත්ත පින් දෙක. මේ පික්චර්ස් එකේ දකින විදිහට නෙගටිව් සහ පොසිටිව් කියන දෙකලවරේ තියෙන පින් දෙකට තමයි අපි මේ වයර් එක පාස්ස ගන්නේ. ඔයාලා මේ දකින පියුස් එක අපි යොදාගත්ත මේ පද්ධතිය ආරක්ෂාවට මේක ඇම්පියර් 3ක පමණ පියුස් එකක්. ඉතින් බොහෝ කොටස් අපි දැන් මේ ආකාරයට සම්බන්ධ කරගෙන ඉවරයි. ඔයාලට පේනවා දැන් 5 වෝල්ට් හෙඩ්ලයිට් එක පත් වෙනවා මේ ආකාරයට. ඒ වගේම පිටිපස්සේ බ්‍රේක් ලයිට් එකට අදාළ කොටසේ පාකින් කොටසත් පත් වෙනවා. ඒ වගේම මයික්‍රෝ ස්විච් එකෙන් බ්‍රේක් ඉන්ඩිකේට් කිරීමක් සිද්ධ වෙනවා. ඔයාලා මේ දකින ස්විච් එක දැම්මම තමයි හෙඩ්ලයිට් එක පත් වෙන්නේ. හෙඩ්ලයිට් එක පත් වුණාට පස්සේ මේ තැඹිලි පාට ලයිට් දෙකක් පත් වෙනවා. එතකොට මේ ඔයාලා දකින බ්‍රේක් ලයිට් එක ඩිම් පත් වෙන විදිහට තමයි අපි හදලා තියෙන්නේ. බ්‍රේක් ස්විච් එක ඇල්ලුවාම තමයි ඒ ලයිට් එක පුල් පත් වෙන්නේ. මෝටර් සයිකල් වල තියෙන ආකාරයට මේ කේබල් එකෙන් තමයි අපි මේක charge කරගන්නේ බැටරිය. අපි මේකට පවර් බැංක් එකක් යොදාගත්තා. ඔයාලට මේකට ස්මාර්ට්ෆෝන් charger adapter එකක් යොදා ගන්නත් පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ එකේ බලලා ඔයාලට මේ කොටස් අපැහැදිලි නම් තේරුම් ගන්න අපි වයරින් ඩයග්‍රෑම් එක ඉදිරිපත් කරනවා. දැන් ඔයාලා මේ දකින්නේ වයරින් ඩයග්‍රෑම් එක. ඉතින් මේ වයරින් මැනුවල් එක හොඳට අධ්‍යයනය කරන්න. එතකොට ඔයාලටත් ඔයාලගේ බයිසිකලයට පහසු වෙනවා මේ සිස්ටම් එක නිවැරදිව සකසා ගන්න. මේක තමයි අපි මේ බයිසිකලේ බ්‍රේක් සිස්ටම් එක සඳහා යොදාගත්ත මයික්‍රෝ ස්විච් එක. ඉතින් මේ රයිසුක මයික්‍රෝ ස්විච් එකට මෙන්න මේ ආකාර ස්පීන් එකක් යොදාගත්ත අපි ස්පීන් එක ගත්තේ මයික් ජැක් එකකින් මේ જાති මයික් ජැක් එකකින්. මේ ස්පීන් එක අපි මෙන්න මේ කොටසට මේ විදිහට සම්බන්ධ කරගත්තා. මේකෙන් තමයි මේක පහසුවෙන් ස්විච් වෙන්නේ. ඔයාලට පේනවා මේක ස්විච් වෙන ආකාරය. ඉතින් ඔයාලගේ නිර්මාණශීලීත්වය පරිදි වෙන මොකක් හෝ ස්පීන් එකක් උඩත් මේකට යොදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි මේ જાතියේ ස්පීන් එකක් යොදාගත්තා. මොකද දීර්ඝ කාලයක් මලකට කන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිසා. මොකද මේ ස්විච් එකත් අපි යොදාගත්තේ දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් නිසා මේ ස්විච් දීර්ඝ කාලයක් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. වතුර යන්නෙත් නෑ. ග්ලූ ස්ටික් ආධාරයෙන් අපි මේ ස්විච් එකේ සිදුරු කොටස් තියෙන ඒවා අපි මේ විදිහට සීල් කරගත්තා. ස්විච් එක ඇතුළට වතුර යන්නේ නැති වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාලට කියන්න ඕනි
NUTV කියලා තවත් channel එකක් අපේම තියෙනවා. තාක්ෂණයට කැමති ඔයාලට වෙන්ගුණු Entexop channel එක තමයි ඔයාලා මේ නරඹන්නේ. ඉතින් විනෝදාස්වාද වීඩියෝ ඒ වගේම තවත් වැදගත් බොහෝ වීඩියෝ නැරඹීමට කැමති ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකතු කිරීමට කැමති ඔයාලා වෙනුවෙන් යන්න අපේ NUTV channel එකට ගිහිල්ලා NUTV channel එකේ තියෙන වීඩියෝත් බලන්න. ඒ සඳහා ඔයාලා NUTV විදියට YouTube search bar එකේ search කරන්න. එහෙම නැත්නම් අපේ Entexop dashboard එකේ channel කියන tab එකට ගිහිල්ලා NUTV වෙත පිවිසලා ඒකේ තියෙන වීඩියෝ නරඹීමේ හැකියාව තියෙනවා. දැන් මේ ඔයාලා දකින්නේ brake light එකට අදාළ wire ටික අපි ඉදිරියේ තියෙන unit එකට ගෙනියන ආකාරය. විශේෂයෙන් කියන්න ඕනේ ඔයාලා මේ wire අදිනකොට මේ බයිසිකලේ තියෙන ක්‍රියාකාරී කොටස් ඒ කොටස් වලට සම්බන්ධ නොවන විදියට මේ wire ටික wiring කරන්න ඔයාලා වග බලා ගන්න ඕනේ. එහෙම නැතුනොත් වයරින් වලට හානි සිදු වෙලා විවිධ දෝෂ මතුවෙන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා මේ වයරින් සඳහා වයර් තෝරා ගැනීමේදී හොඳ කොපර් වයර්ම යොදා ගන්න. බාල චයිනීස් වයර් යොදා ගන්න එපා. මොකද බාල වයර් යොදා ගැනීමෙන් ටික කාලයකදී වයර් මලකඩ කාලා ඔක්සයිඩ් වීම වගේ ඇතිවීම හේතුවෙන් ඩිස්කනෙක්ට් වෙන්න පුළුවන්. එතකොට මේ අපිට ඒ නියමිත ක්‍රියාකාරීත්වයන් ලබා ගැනීම හැකියාව නැහැ. ඒක නිසා මේ හොඳ වයර් යොදා ගැනීමට අනිවාර්යෙන් වග බලා ගන්න ඕනේ. දැන් අපි LED headlight එක බයිසිකලේ ඉස්සරහට සම්බන්ධ කරගමු. මේ LED headlight එක අපි වෝල්ට් 5ට ඒ කියන්නේ වෝල්ට් 4ට වගේ වැඩ කරන්න පුළුවන් විදියට LED parallel කරලා තමයි හදාගෙන තියෙන්නේ. මේක කලින් LED series කරලා තියෙන්නේ වෝල්ට් 12ට හරියන විදියට. මේ LED headlight එක ඇවිල්ලා අපි online එකේ ගෙන්න ගත්තේ. මේක ඇවිල්ලා මේක LED bulb වල වෝල්ට් 4ට වගේ උපරිම වෝල්ටේජ් එක යටතේ ක්‍රියා කරන LED තමයි තියුනේ. ඒ නිසා අපිට එක බල්බ් එක ගානේ පැරලල් කරගැනීමේ හැකියාවක් තිබුණා. ඔයාලට අපි මීට කලින් පෙන්නපු වයරින් ඩයග්‍රෑම් එකේ කියන්නේ වයරින් මැනුවල් එක ඔයාලට ඒක පැහැදිලිව දැක් ගන්න පුළුවන් වෙයි. ඉතින් යාළුවනේ දැන් අපි රයිස් කුකර් මයික්‍රෝ ස්විච් එක බයිසිකලේ බ්‍රේක් සිස්ටම් එකට සම්බන්ධ කරගන්නයි හදන්නේ. ඉතින් අපි මේ මයික්‍රෝ ස්විච් එක සම්බන්ධ කරගන්නේ මේ බයිසිකලේ පිටුපස්සේ බ්‍රේක් සිස්ටම් එකටයි. මේක ඇවිල්ලා ඩිස්ක් බ්‍රේක් සිස්ටම් එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ඕනිම ක්‍රමයකට සම්බන්ධ කරගන්න පුළුවන්. කොහොම හරි ස්විච් එක තමයි මේක වෙන්න ඕනි. ඉතින් අපි මේක සම්බන්ධ කරගන්නේ මේ ආකාරයට මේ ඩිස්ක් බ්‍රේක් එකේ තියෙන ඒ ඇණයටම තව ඇණයක් දාලා අපි සෙට් කරගන්නවා මේ ආකාරයට. ඊට පස්සේ අපි මේකේ තියෙන මේ කේබල් එකට තමයි සම්බන්ධ කරගන්නේ ස්විච් වෙන්න. අපි අර කලින් ඔයාලට පෙන්නුව මයික් ජැක් එකෙන් ගත්ත ස්පින් එකේ ස්පින් සහිත කොටස තමයි අපි කේබල් එකට සම්බන්ධ කරගන්නේ. ආකාරයට ස්පින් එකක් මගින් සම්බන්ධ කර ගැනීමෙන් දීර්ඝ කාලයක් මේ ස්විච් එක නිවැරදි ක්‍රියාකාරීත්වයක් ලබා ගන්න පුළුවන්. ස්විච් එකට වැඩි හානියක් බරක් එන්නේ නැහැ ස්පින් එක නිසා. ප්ලාස්ටික් කොටස ඉවත් කරගත්ත කනෙක්ටර් බා කෑල්ලක් තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මේ කනෙක්ටර් බා කෑල්ල උපයෝගී කරගෙන තමයි අපි මේක කේබල් එකට සම්බන්ධ කරගන්නේ.
දැන් ඔයාලට පේනවා නිවැරදිව ක්‍රියා කරන ස්විච් එක. ඒ කියන්නේ පසුපස බ්‍රේක් අල්ලනකොට ස්විච් එක ගන්නට ස්විච් වෙන ආකාරය ඔයාලට පේනවා. කේබල් එක ඇදෙනකොට ඒ ස්පීඩ් එක මාර්ගයෙන් ස්විච් වෙන විදිහට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් ඔයාලා දකින්නේ ස්විච් වෙන ආකාරය. මේ බයිසිකලේ වයරින් වලට කටයුතු සඳහා අපි ගොඩක් යොදාගත්ත ඔටෝ වයර්. ඉතින් අපි දැන් බ්‍රේක් ස්විච් එකට මේ වයර් ටික සම්බන්ධ කරගමු. ඒ සඳහා අපි මේ විදිහට ක්ලිප් දෙකක් යොදාගත්ත හෝන් ක්ලිප් දෙකක්. එතකොට අපිට ස්විච් එකට ලේසියෙන් ක්ලිප් කරගන්න පුළුවන් නිසා මේ බයිසිකලේ වයරින් වලට කටයුතු දැන් ගොඩක් දුරකට ඉවරයි. දැන් අපිට අවසානට තියෙන්නේ කන්ට්‍රෝල් බොක්ස් එක මේ ආකාරයට සම්බන්ධ කරගන්න. ඔන්න යාළුවනේ අපේ බයිසිකලේ වයරින් වලට කටයුතු නම් ඉවරයි. දැන් අපි බලමු මේකේ ක්‍රියාකාරීත්වය නිවැරදිව සිද්ධ වෙනවද කියලා. ඔව් ඔයාලට පේනවා දැන් බ්‍රේක් අල්ලනකොට හොඳට බ්‍රේක් ලයිට් පත් වෙනවා. ඒ වගේම අපි බලමු හෙඩ් ලයිට් ස්විච් එක දාලා එතකොට බ්‍රේක් ලයිට් එක කියන්නේ ඩිම් වෙලා එළිය අඩු වෙලා පාකින් විදිහට වැඩ කරනවාද කියලා. ඔව් ඔයාලට පේනවා හෙඩ් ලයිට් ස්විච් එක ඔන් කරාම පාකින් එක වැඩ කරනවා එළිය අඩු වෙලා. එතකොට බ්‍රේක් ලයිට් උත් ඒ විදිහටම වැඩ කරනවා. එතකොට අපි මේ පවර් බැංක් එකෙන් තමයි මේක charge කරගන්නේ. ඉතින් අපි charging base එක යට අතර එන විදිහට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. මොකද වතුර යන්නේ නැති වෙන විදිහට. සහ මේකේ ආරක්ෂාව සඳහා තමයි මේ විදිහට සම්බන්ධ කරගත්තේ. ඔයාලට පේනවා charging එක දුන්නාට පස්සේ charging bulb එකේ පෙන්නනවා indicate කරලා charge වෙනවා කියලා පෙන්වන්නේ බැටරිය. රතු පාටින් පෙන්වන්නේ මේ control box එක රතු පාටින් පෙන්වන්නේ බැටරිය charge වෙනවා කියලා. අපි පරීක්ෂා කළ විදිහට නම් මේ බැටරිය full charge කරගත්තට පස්සේ මේ LED headlight එකත් මේ brake light system එකත් සාමාන්‍යයෙන් පැය 3කට වැඩි කාලයක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙන එක දිගටම වගේ. මේ වීඩියෝ එක හොඳින් අධ්‍යයනය කරලා මේ වගේ ලයිට් සිස්ටම් එකක් ඔයාගේ බයිසිකලයටත් හදලා කොහොමද බලන්නකෝ වෙනස. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම් මේ වගේම තවත් වීඩියෝ එකක් අරගෙන එමි බලාපොරොත්තු වෙන්නේ. Entex YouTube channel එක නරඹපු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. තිරුවන් සරණයි. ගිහිල්ලා එන්නම්.